යාළුවනේ අද මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක කරන්න කියලා හිතුවේ මේ එන්ජින් එක මිස්ෆයර් වෙන මිස්ෆයර් වීඩියෝ එකක්. ඒ කියන්නේ මට පෙන්නන්න ඕන ඔයගොල්ලෝ සිලින්ඩර් ඩ්‍රොප් සෙට් ටෙස්ට් එකක් කොහොමද කරන්නේ කියලා. මේක Honda City Honda car එකක්. මේකේ ඒ කියන්නේ එන්ජින් එක මිස්ෆයර් එකක් තියෙනවා. කස්ටමර් කම්ප්ලේන් එක තමයි මිස්ෆයර් එකක් තියෙනවා. චෙක් එන්ජින් ලයිට් එක පත්තු වෙනවා. ඔයාලට පේන සිකියුරිටි ලයිට් එකත් හරියට වැඩ කරනවා. පේන කොළ පාට ග්‍රීන් ලයිට් එක. එතකොට ස්ටාර්ට් කරාම චෙක් එන්ජින් ලයිට් එක මේ පත් වෙලා තියෙනවා. එන්ජින් එක මිස්ෆයර් වෙන එක තමයි මේකේ දෝෂේ. ඔයගොල්ලන්ට පේනවා මේකේ RPM එක නම් ගානට ස්ටඩි එකේ තියෙනවා. ඒ වුණාට මේ චෙක් එන්ජින් ලයිට් එක තියෙනවා. ස්කෑන් කරලා බලමු මේ කොහොමද කියලා. මොකද්ද ඒ කියන්නේ මිස්ෆයර් එකට අදාළ මේ කෝඩ් එකක් තියෙනවද කියලා. ඔයගොල්ලන්ට පේනවා එන්ජින් එක ස්ටාර්ට් එකේ තියෙන එන්ජින් එක පොඩ්ඩක් ඔයගොල්ලන්ට පේනවා ෂේක් එකක් වයිබ්‍රේට් එකක් තියෙනවා. ස්කෑන් කරලා බලමු මේක ඒ කියන්නේ එන්ජින් එක මිස්ෆයර් එකට අදාළ එරර් කෝඩ් එකක් අපිට එනවද කියලා. PC එක කනෙක්ට් කරලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා මේක තීන් ටූල් එක. ඩයග්නෝස් මේක වින් ස්කෑන් කරනවා ඔටෝ වින් එක රීඩ් කරනවා. ඒකට වාහනේ ඔටෝම රීඩ් කරනවා. (2011) මොඩල් එක. ජෙනරල් එකට ගිහින් ඕකේ 2011 Honda City. මේකේ අපි කෙලින්ම චෙක් ලයිට් එන හින්දා කෙලින්ම එන්ජින් එකටම මේ යන්න අපි එන්ජින් එකම සර්ච් කරමු කෙලින්ම. ෆුල් සිස්ටම් ස්කෑන් එකක් නැතුව කෙලින්ම එන්ජින් එක මේ ස්කෑන් කරලා බලන්න පුළුවන්. මේකේ මේ PGM FI කියන එක තමයි PCM එක. කියන්නේ එන්ජින් කන්ට්‍රෝල් මොඩල් එක. එන්ටර් කරන්න ඕනේ. මේකේ රීඩ් ෆෝල්ට් කෝඩ් එක බලමු. ඔයගොල්ලෝ පේනවා මේකේ එරර් කෝඩ් එක පෙන්නවා. සිලින්ඩර් 1 එක ඉග්නිෂන් කොයිල් සර්කිට් මල් ෆන්ක්ෂන් කියලා වැටෙනවා. ඒ කියන්නේ එන්ජින් එකේ මිස්ෆයර් එක අපිට මේකෙන් පැහැදිලිවම පේනවා සිලින්ඩර් 1 එක තමයි මිස්ෆයර් වෙන්නේ. ඒකත් ඉග්නිෂන් කොයිල් එක හරහා කියලා තමයි පේන්නේ. ඒ කියන්නේ සර්කිට් කෝඩ් එකක්. එතකොට ඉග්නිෂන් කොයිල් සර්කිට් එරර් එකක් වහම ගොඩක් වෙලාවට ඒ කියන්නේ ඉලෙක්ට්‍රික් සම්බන්ධව කෝඩ් එකක්. අපිට මේ අනිවාර්යයෙන් මේ එරර් කෝඩ් වලදී බලා ගන්න පුළුවන්. සාමාන්‍ය ඒක රීඩ් කරනකොට අපිට ඒක සර්කිට් කෝඩ් එකක් කියලා හවොත් අනිවාර්යෙන් ගොඩක් වෙලාවට වයරින් එක සම්බන්ධව තමයි තියෙන්නේ. සිලින්ඩර් ඩ්‍රොප් ටෙස්ට් එකක් කරලා අපි මේක කන්ෆර්ම් කරගන්න ඕනේ. මොකද සමහරක් වෙලාවට ස්කෑන් ටූල් එකෙන් මේ පෙන්නන්නේ නැහැ ඒක හරියටම. මේක ක්ලියර් කරලා අපිට බලන්න පුළුවන් මේ කියන්නේ මේ කෝඩ් එක සර්කිට් කෝඩ් එක එනවද කියලා. අපව ඒ කියන්නේ පර්මනන්ට් එකක් නම් අනිවාර්යෙන් එනවා. මේක ක්ලියර් කරාම බලමු මොකද්ද පේන්නන්නේ කියලා. එරර් එක ක්ලියර් වෙනවද කියලා. සක්සස්ෆුල් වුණාද අප රීඩ් ට්‍රබල් කෝඩ් ගියාම දැන් ඔයගොල්ලන්ට පේනවා මේකේ දැන් එරර් කෝඩ් එක පෙන්නන්නේ නැහැ. ඒත් අපි එන්ජින් එක ස්ටාර්ට් කරොත් මේක එන්න පුළුවන්. ඒ කියන්නේ සර්කිට් එරර් කෝඩ් එකක් නේ. දැන් එන්ජින් එක ස්ටාර්ට් කරාම අපි ස්ටාර්ට් කරලා බලමු. ආපහු ඒ එරර් කෝඩ් එකම එනවද කියලා. චෙක් ලයිට් එක නැති වෙලා ආපහු ආවා ඔයගොල්ලන්ට පේනවා. දැන් ආපහු මේක රිෆ්‍රෙෂ් කරලා බලමු රීඩ් ෆෝල්ට් කෝඩ් එක. ඔයගොල්ලන්ට පේනවා ආපහු සිලින්ඩර් නම්බර් 1 එක මේ ඒ විදිහට මෙනවා. ඒ කියන්නේ අනිවාර්යයෙන් මේක පර්මනන්ට් කෝඩ් එකක්. එතකොට අපිට බලන්න පුළුවන් මේක දැන් ගොඩක් වෙලාට මේ වගේ කෝඩ් එකක් ආවහම සාමාන්‍යයෙන් මේ ඒ කියන්නේ සිලින්ඩර් නම්බර් 1 කියලාට සමහරට වෙන සිලින්ඩරයක් වෙන්නත් පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන් අපි මේක කන්ෆර්ම් කරගන්න ඕනේ. මේකට අපිට මැනුවලි කන්ෆර්ම් කරගන්න පුළුවන්. ඒ කියන්නේ සිලින්ඩර් ඩ්‍රොප් ටෙස්ට් එකක් කරලා එන්ජින් එකේ ඔයගොල්ලන්ට පේනම කොයිල් ටික කොයිල් 4ම අපිට මේ කොයිල් එක ප්ලග් එකක් ගලෝ හරි. ඒ කියන්නේ අපිට බලන්න ඕනේ දැන් මේ සිලින්ඩර් නම්බර් 1 එක වැඩ කරන්නේ නැහනේ.
සිලින්ඩර් නම්බර් 1 එක වැඩ කරන්නේ අපිට ඒක හරියටම කන්ෆර්ම් කරගන්න සිලින්ඩර් නම්බර් 1 එකමද ලෙඩේ නැත්නම් වෙන එකක්ද කියලා අපි බලන්න ඕනේ. ඉතින් අපිට මේ කොයිල් එකක් ඕගොල්ලන්ට පුළුවන් මේ කොයිල් එක පොඩ්ඩක් උස්ස හරි ඒ කියන්නේ බලන්න පුළුවන් ඉග්නිෂන් කොයිල් එක ඒ කියන්නේ ඒ සිලින්ඩරේ වැඩ කරනවද නැද්ද කියලා. නැත්නම් කනෙක්ටර් එක ගලවලා හරි බලන්න. මේක දැන් වාහනේ ස්ටාර්ට් කරලා දැන් ඔයගොල්ලන්ට පේන එන්ජින් එකේ වයිබ්‍රේට් එකක් තියෙනවා. මොකද හේතුව දැන් සිලින්ඩර් 3කින් තමයි වැඩ කරන්නේ. එක සිලින්ඩරයක් වැඩ කරන්නේ නැහැ. අපි මේක දැන් සිලින්ඩර් මේකේ සොකට් එක නැතුව මේක උස්සලා බලමු. මේක ඒ කියන්නේ සිලින්ඩර් එක මේක මේ කොයිල් ඉග්නිෂන් කොයිල් එක ඉස්සුවා මොකද වෙන්නේ? මේ සිලින්ඩර් එක වැඩ කරන්නේ නැති වෙනවා. දැන් අපේ සිලින්ඩර් 1 එක ඔන්න ඉස්සුවා දැන්. මේක ඉස්සුවාම ඔයගොල්ලන්ට පේනවා ඇති සාමාන්‍යයෙන් එතකොට එන්ජින් එකේ දැන් කිසිම රෙස්පොන්ඩ් එකක් නැහැ. ඒ කියන්නේ දැන් මේක සිලින්ඩර් 1 එක වයිබ්‍රේට් ඒ කියන්නේ වැඩ කරන්නේ නැහනේ. දැන් අපි මේක ඉස්සුවාම ඇත්තටම වැඩ කරන්නේ නැත්නම් එන්ජින් එක ඒ විදිහටම තියෙනවා. දැන් දෙවෙනි එක ඉස්සුවාම දැන් දෙවෙනි එක වැඩ කරන එකක් නම් අනිවාර්යෙන් එන්ජින් එක තව වැඩියෙන් මිස් වෙනවා. දැන් මේකේ දෙවෙනි එක ඉස්සුවාම ඔයගොල්ලන්ට පේන එන්ජින් එක තව වැඩියෙන් වයිබ්‍රේට් වෙනවා. ඒ කියන්නේ මොකද්ද වෙන්නේ හේතුව? පළවෙනි සිලින්ඩරේ වැඩ කරන්නේ නැහැ. පළවෙනි සිලින්ඩරේ වැඩ කරන්නේ නැති හින්දා කොයිල් එක ඉස්සුවත් එන්ජින් එකේ වයිබ්‍රේට් එක ඒ විදිහම තමයි. මොකද එන්ජින් එක ගැස් වුණාට මේ විදිහ. දෙවෙනි එකේදී ඒක දැන් දෙවෙනි සිලින්ඩරේ හොඳට වැඩ කරනවා. සිලින්ඩරේ වැඩ කරන ඉඳා අපි ඒ දෙවෙනි සිලින්ඩරේ කොයිල් එක ඉස්සුවාම එන්ජින් එක හොඳ ඒ සිලින්ඩරේ වැඩ කරන නිසා මොකද්ද වෙන්නේ? ඒ සිලින්ඩරෙත් වැඩ කරන්නේ නැති වෙනවා. එතකොට දැන් එන්ජින් එක පිස්ටන් දෙකකින් තමයි වැඩ කරන්නේ. ඒ කියන්නේ සිලින්ඩර් දෙකකින් වැඩ කරන්නේ. එතකොට පළවෙනි එක ඉස්සුවාම ඔයගොල්ලෝ බලන්න මේක වයිබ්‍රේට් එක වෙන්නේ නැහැ. මොකද ඒ සිලින්ඩරේ වැඩ නැහැ. දෙවෙනි එක උස්සපු ගමන් වැඩ කරන සිලින්ඩරයක් අපි උස්සපු ගමන් මොකද වෙන්නේ? එන්ජින් එක තව වයිබ්‍රේට් වෙනවා. ඒ වගේ අපිට 1 2 3 4 බලන්න පුළුවන් මොකද්ද මේ ඇත්තටම වෙන්නේ කියලා. දැන් මේකේ පළවෙනි සිලින්ඩරේ කොයිල් එක ඉස්සුවට කිසිම වෙනසක් ඇති වෙන්නේ නැහැ. ඒ කියන්නේ අනිවාර්යෙන් පළවෙනි සිලින්ඩරේ තමයි දෝෂය තියෙන්නේ. මේ වගේ අවස්ථාවක් අපි දැන් මේකේ සර්කිට් කෝඩ් එරර් එකක් ආපු නිසා අනිවාර්යෙන් අපි ඉග්නිෂන් කොයිල් එකේ මුලින්ම ස්පාර්ක් බලලා මේකේ ඇත්තටම දෝෂය වෙලා තියෙන්නේ මේකේ වයරින් එකේ. මේකේ වයරින් බලනවා ඔයගොල්ලෝ මේක සාමාන්‍යයෙන් මේකේ වයර් ඒ කියන්නේ 3ක් තියෙන එක තියෙනවා 4ක් තියෙන එක තියෙනවා 2ක් තියෙන එක තියෙනවා මොකක් හරි වුණා මම ඔයගොල්ලෝ පැහැදිලි කරලා තියෙනවා මගේ ඉග්නිෂන් කොයිල් වල වයර් සිස්ටම් එක ගැන පැහැදිලි කරලා තියෙනවා බලත හැකි මම සාමාන්‍ය පොදුවේ දැන් පොඩ්ඩක් පැහැදිලි කරන්නම් ඉග්නිෂන් කොයිල් එක ඔයගොල්ලෝ දන්නවා කොයිල් එකේ කනෙක්ටර් එකේ ගොඩක් වයර් දෙකක් තියෙනවා නම් අනිවාර්යෙන් එකක් ධන එකක් ඍණ එන්න ඕනේ එතකොට ධන එක ගොඩක් වෙලාවට permanent fuse එකක් කරා වෙන්න පුළුවන් අනිත් රීනේ එක කෙලිම PCM එකෙන් තමයි කන්ට්‍රෝල් කරන්නේ PCM හරි ignition control module එකෙන් හරි මොකෙන් හරි එතකොට වයර් තුනක් තියෙනවා නම් අනිවාර්යෙන් වයර් තුනක් තියෙනවා එකක් ධන අනිත් එක ඍණ එකක් ධන එනවා අනිත් එක ඍණ එනවා ඔය ධනයි ඍණයි මේ සිස්ටම් එකේ අනිවාර්යෙන් ඒ කියන්නේ ට්‍රාන්සිස්ටර් එක ඇතුලේ තියෙන ට්‍රාන්සිස්ටර් එක කන්ට්‍රෝල් වෙන්නේ මේකේ අනිත් තුන්වෙනි වයර් එක PCM එකෙන් කන්ට්‍රෝල් කරන්න ඕනේ. PCM එකෙන් කන්ට්‍රෝල් කරන්න ඕනේ. ඒ කියන්නේ ධනයි ඍණයි පර්මනන්ට් තියෙනවා ධනයි ඍණයි PCM මේ PCM එක කන්ට්‍රෝල් කරන වයර් එක තමයි මේ මෙතන තියෙන ට්‍රාන්සිස්ටර් එක ඔන් කරන්නේ. එතකොට මේ වගේ වයර් සිස්ටම් එකක් තිබ්බහම ඔයගොල්ලෝ බලන්න වයර් තුනක් තියෙනවා නම් අනිවාර්යෙන් ධන එක තියෙනවද ධන පර්මනන්ට් තියෙනවද කියලා බලන්න ඕන ඍණ එකක් තියෙනවද කියලා බලන්න ඕන PCM එකෙන් කන්ට්‍රෝල් කරන ඒක ඔයගොල්ලෝට එන්ජින් එක ක්‍රෑන්ක් කරලා තමයි බලන්න වෙන්නේ එතකොට පොඩි වෝල්ට් එකක් සාමාන්‍යයෙන් 2.5ක් 3.5ක් එක පුංචි අගයක් තමයි කන්ට්‍රෝල් වෙන්නේ මේ ට්‍රාන්සිස්ටර් එක ඔන් වෙන්නේ ඒක තමයි වයර් 3 එකේ. ඒතකොට වයර් 4ක් තියෙනවා නම් ඒකෙත් එකක් ධන එකක් ඍණ අනිත් එක PCM එක අර මම කිව්වා වගේ කන්ට්‍රෝල් කරනවා එක. අනිත් තව 4 වෙනි එක PCM එකට කන්ට්‍රෝල් කරාම දැන් PCM එකෙන් මේ කන්ට්‍රෝල් කරාම කොයිල් එක ෆයර් වුණාද කියලා පොඩි ඉන්ෆර්මේෂන් එකක් යනවා. ඒක තමයි 4 වෙනි වයර් එකකින් වෙන්නේ. ගොඩක් වෙලාට Toyota ඔය Suzuki ඔය එක ඒවා ගොඩක් වෙලාට 6 වයර් 4 තියෙනවා නැත්නම් 4 නැත්නම් 3 තමයි ගොඩක් වෙලාට එන්නේ ඇමරිකන් වාහන වල ගොඩක් වෙලාට එන්නේ වයර් 2 එකක් ගොඩක් ජපාන් වලට වයර් 3යි වයර් 4යි තමයි එන්නේ ඉතින් ওই විදිහට තමයි මේ ඔයගොල්ලන්ට ඕක චෙක් කරගන්න පුළුවන් ඒ කියන්නේ අනිවාර්යෙන් පවර් එකයි අනිවාර්යෙන් තියෙන්න ඕනේ 12 වෝල්ට් කරන්ට් එකක් තියෙන්න ඕනේ
නෙගටිව් එකක් එන්න ඕනේ. ඒ වගේම PCM එකෙන් කන්ට්‍රෝල් කරනවා. PCM එකෙන් කන්ට්‍රෝල් කරන එක ඔයගොල්ලෝට එන්ජින් එක ස්ටාර්ට් එකේ හරි එන්ජින් එක ක්‍රෑන්ක් කරන ගමන් හරි බලන්න ඕනේ. දැන් මේකෙත් මේගොල්ලෝ කරන්නේ මොකද්ද මුලින්ම ඒ කියන්නේ කනෙක්ටර් එකේ වයරින් චෙක් කරන එක. වයරින් චෙක් කරලා මේක 12 වෝල්ට් එනවද බලනවා, නෙගටිව් එක එනවද බලනවා. ඊට පස්සේ PCM එකෙන් කන්ට්‍රෝල් වෙනවද? කන්ට්‍රෝල් ඒ තුනම තියෙනවා නම් අනිවාර්යෙන් අපි ඉග්නිෂන් කොයිල් එක තමයි චෙක් කරන්න ඕනේ. ඉග්නිෂන් කොයිල් එක සවුත් වෙලා ඒකේ ස්පාර්ක් එන්නේ නැත්නම් ඔයගොල්ලන්ට කොයිල් එක එළියට අරගෙන කනෙක්ටර් එක ගහලා බලන්න පුළුවන් කනෙක්ටර් ඒ කියන්නේ ස්පාර්ක් වෙනවද කියලා. ස්පාර්ක් වෙන්නේ නැත්නම් ඒ විදිහට වයරින් සිස්ටම් එක බලත හැකි. වයරින් සිස්ටම් එක බලලා වයරින් සිස්ටම් එක හොඳ නම් අනිවාර්යෙන් කොයිල් එක මාරු කරලා බලන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට තව ක්‍රමයක් තියෙනවා. ඔයගොල්ලන්ට දැන් ඉග්නිෂන් කොයිල් එක 1යි 2යි. ඔයගොල්ලෝ දන්නවා දෙවෙනි එක හොඳට තිබ්බා. පළවෙනි එක තමයි දෝෂ. එතකොට ඔයගොල්ලන්ට මේ දෙක මාරු කරලා බලන්නත් පුළුවන්. ඒ දෙක මාරු කරලත් බලන්න පුළුවන්. එතකොට කොයිල් එක ඒ කියන්නේ එතකොටත් ඒ කියන්නේ සිලින්ඩර් එකේ මිස්ෆයර් වෙන එක මාරු වෙනවා නම් ඒ කියන්නේ පළවෙනි සිලින්ඩරේ ආපු මිස්ෆයර් එක දෙවෙනි සිලින්ඩරේට යනවා නම් එතකොටත් අපිට හිතා ගන්න පුළුවන් කොයිල් එක කියලා. නැත්තම් අපිට ස්පාර්ක් ප්ලග් මාරු කරලා දැන් ඒත් ඒ විදියම නම් දැන් අපි හිතමු නිකම්ම ඔයගොල්ලන්ට කියන්නම්. ඔයගොල්ලෝ හිතන්න දැන් සිලින්ඩර් 1 2 3 4. ඔය 4 තියෙනවා. ඔය 4 දැන් 1යි 2යි ඔයගොල්ලන්ට මාරු කරලා බලන්න පුළුවන්. එක තියෙන තැනට ඒ කියන්නේ එකේ කොයිල් එක ගලවලා දෙවෙනි එකට දාලා දෙවෙනි කොයිල් එක එකට දානවා. දාලා එතකොට බලත හැකි එන්ජින් එකේ මිස්ෆයර් එක වෙනස් වෙනවද කියලා. ඒත් මිස්ෆයර් එක වෙනස් වෙන්නේ නැතුව ඒත් පළවෙනි එකේම තියෙනවා නම් ඔයගොල්ලොන්ට ඒකේ ස්පාර්ක් ප්ලග් එකක් චෙක් කරලා බලන්න ඕනේ. ස්පාර්ක් ප්ලග් එක ගලවලා දැන් සිලින්ඩරේ එතකොට සිලින්ඩරය ඇතුලේ ස්පාර්ක් ප්ලග් එකක් ගලවලා ඔයගොල්ලොන්ට මේක එකට දාලා මේ එක එක දෙකට දාලා දෙක එක එකට දාලා බලන්න පුළුවන්. එතකොටත් මිස්ෆයර් එක වෙනස් වුනේ නැත්නම් අනිවාර්යෙන් අපි දන්න ඒත් පළවෙනි සිලින්ඩරේම මිස්ෆයර් එක වෙන්නේ. එතකොට අපි ඉන්ජෙක්ටර් වලට යන්න වෙනවා. මොකද ඒ කියන්නේ අපි දන්නවා එතකොට ඉග්නිෂන් කොයිල් එකේ දෝෂයක් නැහැ කියන එක. හැබැයි මේකේ එරර් කෝඩ් එක ඒ කියන්නේ සාමාන්‍ය පොදුවේ PCM එකේ එරර් කෝඩ් එකක් දෙන නිසා අනිවාර්යෙන් ගොඩක් වෙලාට ඉග්නිෂන් එක සම්බන්ධව තමයි තියෙන්නේ. මම මේක පොදුවේ කිව්වේ. ඒ කියන්නේ අපි හිතමු මිස්ෆයර් එකක් එනවා කිසිම එරර් කෝඩ් එකක් නැහැ කියලා. කම්පියුටරේ අපිට කම්පියුටර් එකක් ඇත්තෙත් නැහැ කියලා ඔයගොල්ලන්ට චෙක් කරන්න ඕන නම් ඔයගොල්ලන්ට පුළුවන් ඒ විදිහට බලන්න. එතකොට ඒ විදිහට ස්පාර්ක් ප්ලග් එකත් මාරු කරලා නැත්නම් මේ කොයිල් එක මාරු කරලා ඒත් පළවෙනි සිලින්ඩරේම මිස්ෆයර් වෙනවා නම් ඔයගොල්ලෝ ඊට පස්සේ යන්න ඕනේ ඉන්ජෙක්ටර් වලට. ඉන්ජෙක්ටරත් ඔයගොල්ලන්ට චේන්ජ් කරලා බලන්න පුළුවන්. ඉන්ජෙක්ටරෙත් ඔයගොල්ලන්ට පුළුවන් පළවෙනි එක ගලවලා දෙවෙනි එකට දාලා දෙවෙනි එක ගලවලා එකට දාන්න. එතකොටත් ඔයගොල්ලන්ට මේ ඒ කියන්නේ ඉන්ජෙක්ටර් ගැලවුවාම ඉන්ජෙක්ටරේදී මිස්ෆයර් එක වෙනස් වුණොත් ඒ කියන්නේ අපි තුන් පළවෙනි සිලින්ඩරේ දැන් මිස්ෆයර් එක තියෙන්නේ. දෙවෙනි සිලින්ඩරේ ඉන්ජෙක්ටරේ ගලවලා පළවෙනි එකට දානවා. පළවෙනි එකේ ඉන්ජෙක්ටරේ ගලවලා දෙවෙනි එකට දානවා. එතකොට මිස්ෆයර් එක වෙනස් වුණොත් එතකොට ඔයගොල්ලෝ දන්නවා අනිවාර්යයෙන් ඉන්ජෙක්ටරේ තමයි දෝෂේ තියෙන්නේ. ඒත් දැන් අපි හිතමු ඒත් මිස්ෆයර් එක තියෙනවා නම් ඒත් පළවෙනි සිලින්ඩරේම මිස්ෆයර් එක තියෙනවා නම් අනිවාර්යෙන් ඊට පස්සේ අපිට මැකැනිකල් පැත්තට තමයි ගොඩක් වෙලාට යන්න වෙන්නේ. ඒ කියන්නේ එන්ජින් එකේ හෙඩ් එකේ වෑල් වල දෝෂයක් මොකක් හරි තියෙන්න පුළුවන්. ඒ කියන්නේ වෑල් වල මොකක් හරි කම්ප්‍රෙෂන් මදි ගතියක් එන්ජින් එකේ කම්ප්‍රෙෂන් චෙක් කරන්න වෙනවා. ඔය වගේ එකකට යන්න වෙනවා. එහෙම වුණොත් මොකද ගොඩක් වෙලාට තනි සිලින්ඩරයක මිස්ෆයර් එකක් ආවොත් අපිට බලන්න පුළුවන් ඉන්ජෙක්ටරුයි ඉග්නිෂන් කොයිලුයි තමයි ප්‍රධාන ඒ දෙක තමයි චෙක් කරන්නේ. ඊට පස්සේ අපිට යනවා නම් මැකැනිකල් පැත්තට යන්න වෙනවා. සෙන්සර් වල දෝෂයක් වගේ ආවොත් ගොඩක් වෙලාට සෙන්සර් වල දෝෂයක් වගේ ආවොත් මේ ගොඩක් වෙලාට පොදුවේ හැම සිලින්ඩරයකටම යනවා. දැන් හැබැයි තව එකක් තියෙනවා මෙහෙම 1 2 3 4 අපිට සිලින්ඩර් 4 කියලා. දැන් මෙහෙමත් දෝෂයක් එන්න පුළුවන්. වැකියුම් ලීක් එකක් ආවා කියන්නකෝ. වැකියුම් ලීක් එකක් දැන් ඔයගොල්ලෝ දන්නවා මෙතන මැනිෆෝල් එක තියෙනවා පොදුවේ සිලින්ඩර් 4ට. දැන් සිලින්ඩර් අපි 4ට මෙහෙම තියමු. මේ වැකියුම් ලීක් එක සමහරලාට මේකේ ඉන්ටේක් මැනිෆෝල්ඩ් එකේ දෝෂයක් ආවා කියමුකෝ. මේ පළවෙනි සිලින්ඩරේට එන තැනින් ලීක් එකක් ආවා කියලා හිතමු. ඒ වගේ ලීක් එකක් ආවොත් අනිවාර්යෙන් එතකොට ඒක පළවෙනි සිලින්ඩරේට බලපාන්න පුළුවන්. අනේ ඒ වගේ දෝෂ ඇති වෙන්න පුළුවන්. ඒ කියන්නේ පොදුවේ වැකියුම් ලීක් එකක් ඔයගොල්ලෝ හිතන්න මේ කොහෙන් හරි ආවා කියලා. එතකොට මේක පොදුවේ හැම තැනටම දැන් පොදුවේ මේ මැනිෆෝල් එක පොදුවේ ලීක් එකක් ආවොත් කොහේ හරි ඒක එතකොට රෑන්ඩම් සිලින්ඩර් මිස්ෆයර් කියලා 1 2 3 4 ඒ වගේ මොකක් හරි එක එතකොට මිස් එක ඒ කියන්නේ මික්ස්චර් එකේ පොඩි දෝෂයක් නිසා අනිවාර්යෙන්
මේ අපිට ඒ කියන්නේ එතකොට පොදුවේ තමයි කම්පියුටරෙන් වුණත් තාම රෑන්ඩම් සිලින්ඩර් මිස්ෆයර් කියලා කියන්නේ. එතකොට මොකද ඒකට හිතා ගන්න බෑ මොන සිලින්ඩරේද මිස්ෆයර් වෙන්නේ එක එක වෙලාවට එක එක. හැබැයි එහෙම නැතුව ගොඩක් වෙලාවට මැනිෆෝල්ඩ් එක ළඟින්ම සිලින්ඩරේට අදාළ ඒ සිලින්ඩරේට අදාළ මැනිෆෝල්ඩ් එක ළඟින් මේවා වුණොත් මිස් එකක් එන්න පුළුවන්. මොකද එතකොට ඒ සිලින්ඩරේටම තමයි කෙලින්ම මිස් ෆයර් එක සෙට් වෙන්නේ. එතකොට පළවෙනි සිලින්ඩරේ ඒ වගේ ඕගොල්ලෝ ඒ වගේ වෙලාවට බලන්න බෑ. මේ වගේ ගොඩක් වෙලාවට මැනිෆෝල්ඩ් එකේ මිස් ෆයර් එකක්, ඒ කියන්නේ වැකියුම් ලීක් එකක් නිසා මිස් ෆයර් එකක් ආවොත් ගොඩක් වෙලාවට ඒක ස්ටාර්ට් එක කියන්නේ කූල් එකේදී තමයි වෙන්නේ. මොකද මේ කූල් එකේදී ලීක් එක වැඩි. ප්‍රසාරණය වෙනවා, රත් වෙනකොට ප්‍රසාරණය වෙනකොට මේ ලීක් එක වැහෙන්න පුළුවන්. ඒ නිසා ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ බලන්න මැනිෆෝල්ඩ් වලින් මිස් ෆයර් එකක් එනකොට ගොඩක් වෙලාවට එන්ජින් එක මේ ඒ කියන්නේ කූල් එකේදී ගොඩක් මිස් කරනවා. රත් වෙනකොට හරියන්න පුළුවන්. මොකද්ද මේ මැනිෆෝල්ඩ් එකේ ඒ කියන්නේ සාමාන්‍ය ඒ වගේ දෙයක් ආවොත් මොකද මේ රත් වෙනකොට ඒ වැකියුම් ලීක් එක අඩු වෙන්න පුළුවන්. ඒ වගේ හේතු වෙනවා. මම මේ ඔයගොල්ලන්ට මේ පොඩ්ඩක් සිලින්ඩර් ඩ්‍රොප් ටෙස්ට් එක ගැන පොඩ්ඩක් කිව්වේ. කියන්නේ අපිට කොයිල් එක මාරු කරලා හරි නැත්නම් ඉන්ජෙක්ටර් මාරු කරලා හරි අපිට මේ වගේ දෝෂයක් චෙක් කරගන්න පුළුවන්. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කරේ ඒකයි. පුළුවන් වෙලාවට කොහොම හරි දානවා මේ වීඩියෝ. ඉතින් ඔයගොල්ලෝ මේකෙන් අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ෂෙයා කරන්න. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්. මේ වගේ වීඩියෝ මම ඉස්සරහට ටික දානවා. මම පුළුවන් තරම් උපරිමයෙන් උත්සාහ කරලා දාන්නම්. ඉතින් ඔයගොල්ලෝගේ සහයෝගය ගොඩාක් වටිනවා මට. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා මම මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා.